මං හැමදාම ඔයාලා මට කොච්චර වැඩ තිබ්බත් ඔයාලා වෙනුවෙන් වීඩියෝ 3-4ක් අරන් එනවාමයි. එහෙමනම් මගේ වීඩියෝ වලට ලයික් කරනවට කමෙන්ට් කරනවට ගොඩාක් thanks. මම Facebook මගේ ආයේෂා රාජපක්ෂ කියලා Facebook එකක් තියෙනවා. ඒ Facebook එක සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා ඉතා ආදරෙන් ඉල්ලනවා. මං Facebook එකේ මේ වීඩියෝස් හැම එකක්ම දානවා. මොකද මං ඔයගොල්ලන්ගේ හදවතටමයි මේ කතා කරන්නේ. මොකද අද දුකෙන් පෙළෙන දරුවෝ ඕන තරම් මේ ලංකාවේ ඉන්නවා. දුක් අම්මලා තාත්තලා හැමෝම. ඉතින් මම හිත හදාගත්ත එක ක්‍රමයක් තමයි මං මේ ඔයාලට කියන්නේ. ඔයාලා හිතන්න එපා මං හරි සතුටෙන් ඉන්න හරි විනෝදෙන් ඉන්න කෙනෙක් කියලා. නැහැ, මටත් ඔයාලට වගේම දුක් පීඩා හොඳටම දැනුණ කෙනෙක්. දුක් වේදනා මම අවුරුදු ගාණක් විඳපු කෙනෙක්. හැබැයි මට කිසිම තැනකින් සතුටක් ලැබුණ නැහැ. මං කිසිම දෙයක් හෙව්වෙත් නැහැ. අනුන්ගෙන් සතුට කවදාවත් මං හෙව්වේ නැහැ. මම හොයාගත්තේ සින්දු කියන එක තමයි මට ලැබෙන එකම සතුට කියලා. ඉතින් එහෙමනම් මං ඔයගොල්ලන්ට ඔන්න මං අත්දැකීමෙන්ම කිව්ව දෙයක් තමයි කිව්වේ. එහෙනම් මං ගිහින් එන්නම්. හැමෝටම බුදු සරණයි. බයි.